අයිබෝවන්. ඉතින් ඇත්තටම මේ තමයි වෙල්ලවායේ බෝට් කිචන් එක. අලුත් දේවල් නිර්මාණ බිහි කරලා ඒ වගේම අලුත් රසයන් ගෙනල්ලා ලෝකේ විවිධ රටවල් වල තියෙන ආහාර පාන වෙල්ලවායේ ආදරණීය ඔයාලා වෙනුවෙන් අපි ගේන්න ලොකු උත්සාහයක් දරනවා. ඔයාලගේ පාටි එකක් හරි ඔයාලගේ ස්පෙෂල් ඉවෙන්ට් එකක් හරි එහෙම නැත්නම් ඔයාලගේ ගෙදරේ තියෙන චේන්ජ් එකකට එන්න ඕනේ එකම තැන තමයි වෙල්ලවායේ තියෙන බෝට් කිචන් එක. මේ බෝට් කිචන් එකට આવොත් අපි අනිවාර්යෙන් 100% ඒ ඔයාලගේ ආහාර වෙනුවෙන් ඔයාලා වියදම් කරන මුදලට ඒ රසයක් අපි අනිවාර්යෙන් ලබා දෙනවා. ඒක 100% ගැරන්ටි එකක් දෙනවා. මනි බෑක් ගැරන්ටි එකක්. අපේ බෝට් කිචන් එකට આવොත් ඔයාලට ඉස්සර වෙලාම පුළුවන් ෆ්‍රෙෂ් ජූස් එකක් රස විඳින්න පුළුවන්. ඒ වගේම මිල්ක් ෂේක් තියෙනවා අපේ ගාව. ඒ වගේම ලැසි තියෙනවා. ඊට අමතරව ටී, කොෆි, ප්ලේන් ටීස් මේ වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ සොෆ්ට් ඩ්‍රින්ක් වර්ග ටික තියෙනවා. ප්‍රධාන ආහාර වේලට අපි ඔයාලට ෆ්‍රයිඩ් රයිස් වර්ග ටික, ඊට පස්සේ කොත්තු, ඉන්දියාප්ප කොත්තු, ඊට පස්සේ බුරියානි, නාසිකුරාන්, මොංගෝලියන් ෆ්‍රයිඩ් රයිස්, තායි රයිස්, ඒ වගේම තමයි දැන් මේ දවස්වල වැඩිම ජනප්‍රියතාවයකට පත් වෙලා තියෙන අපේ බෝට් ස්පෙෂල් එක. ඊට පස්සේ ස්පෙෂල් බුරියානි එකක් ක්ලාසික් කරලා තියෙනවා ඔයාලට. පාස්තා, මැකරෝනි, ඊට පස්සේ නූඩල්ස් රේන්ජ් එක, බර්ගර්, හොට් ඩොග්ස්, සබ්මරීන්ස්. අපි අලුතෙන්ම ලොන්ච් කරා චිකන් මන්ච් with 4 kebabs, crispy chicken, barbecue chicken. ඊට පස්සේ අතරම අපි ගොඩක්ම ප්‍රයොරිටි එක දීලා තියෙන සී ෆුඩ්ස් වලට. සී ෆුඩ් කනවා නම් වෙල්ලවායේ ඔයාලට තියෙන්නේ බෝට් කිචන් එක තමයි. ඇත්තටම ක්‍රැබ් එකක් දාපු ෆ්‍රයිඩ් රයිස් එකක් මං හිතන්නේ ඌව පළාතේ කොහොමවත් ඇති කියලා. ඒ තියෙන එකම තැන බෝට් කිචන් එක. ඉතින් ඒ වගේම ඩෙසර්ට් වර්ග ගොඩක් තියෙනවා. අපි ඔයාලට ආරාධනා කරනවා එන්න අදම බෝට් කිචන් එකට. බෝට් කිචන් එකට ඇවිල්ලා මේ වෙනස අත්විඳින්න කියලා අපි ඔයාලට ආරාධනා කරනවා. අතරම ඉතා සාධාරණ මුදලකට අපි මේ දේවල් කරන්න විශ්වාසවන්ත ලෙස කවදාවත් ඔයාලා අත් නොවිඳි රසයක් ලබා දෙන්නට අපි සූදානම් වෙලා ඉන්නවා බෝට් කිචන් වෙනුවෙන්.